අපි ෆස්ට් පාර්ට් එක කරලා ඉවරයි මේ වෙනකොට. අපි පටන් ගමු සෙකන්ඩ් පාර්ට් එක. ටෙස්ට් 9 ඉඳන් තමයි අපිට පටන් ගන්නෙ questions. Okay, let's go. Test 9. Read the text and underline the most suitable word given within brackets. Read the text. මේ text එක කියවන්නලු. underline කරන්නලු most suitable word. වඩාත් සුදුසු වචනය යටින් ඉරක් අඳින්න කියනවා. මේ brackets ඇතුලේ දීලා තියෙන වචන වලින් තෝරගෙන. එතකොට ඔයාලා අනිවාර්යෙන් බලන්න ඕනේ මෙතන මොකද්ද කරන්න තියෙන්නේ කියන එක. මෙතන කරන්න තියෙන්නේ underline කරන්න. ලියන්න නෙමෙයි. Okay. You are a doctor of medicine from Sri Lanka. ඔයා ශ්‍රී ලංකාවේ වෛද්‍යවරයෙක්. You are at an international meeting in Switzerland. ඔයා international ජාත්‍යන්තර හමුවක meeting එක ස්විට්සර්ලන්ඩ් වල ඔයා ජාත්‍යන්තර meeting එකක ඉන්නේ. You want to ඔබට අවශ්‍යයි you want to communicating with a doctor from Africa. අප්‍රිකාවල ඩොක්ටර් කෙනෙක් සමග ඔයාට අවශ්‍ය මොකක්ද? සංනිවේදනය කරන්න, කතා කරන්න. මෙතන communication කියන්නේ සංනිවේදනය. එතකොට එතන ඒක noun එකක්. communicate කියන්නේ සංනිවේදනය කරනවා. ඒක එතකොට verb එක. communicative කියන්නේ ඒක සංනිවේදන, ඒ කියන්නේ ඒක adjective එක. අපි ගත්තොත් communicative skills සංනිවේදන කුසලතා communicative skills කියලා කියනවා. එතකොට ඔයාලට තේරෙනවා මෙතන පැහැදිලි ආන්සර් එක අපිට ගන්න පුළුවන්. අනික මෙතන to තියෙනවා. ඒවා දන්නවා you want ඔබට අවශ්‍යයි. අපි to දාලා එක ළඟ වාක්‍ය දෙකක්. අපි මේ to එක තමයි අනිත් වාක්‍ය අපිට සම්බන්ධ වෙන්න පුළුවන්. You want to communicate. ඔබට අවශ්‍යයි සංනිවේදනය කරන්නට. to දාලා තමයි අපි ඊළඟ වාක්‍ය මෙතනට එකතු කරලා තියෙන්නේ. එතකොට අනිවාර්යෙන් උත්තරය වෙන්න ඕන communicate with a doctor from Africa. ඔබට අවශ්‍යයි සංනිවේදනය කරන්න අප්‍රිකාවල ડોක්ටර් කෙනෙක් සමග. හරි. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. ඊට පස්සේ කියනවා in which language මොන භාෂාවෙන් in which language would you blank speaking with him. ඔහුත් සමග. එතන question mark එකක් තියෙනවා. එතකොට මෙතන ප්‍රශ්නයක් අහලා තියෙන්නේ. මොන භාෂාවෙන් ඔබ කතා කරනු ඇතිද ඔහු සමග කියන එක තමයි මෙතන ප්‍රශ්නේ එන්නේ. මෙතන you කතෘ තියෙනවා. එතකොට අපට ආය අමුතුවෙන් you එක speaker කියන්නේත් කතෘනේ. speaker කියන්නේ කතා කරන්න. එතකොට you එක අපිට ඒත් එක්කම speaker කියන එක අපිට කොහොමවත් ගන්න බෑ. speaking මෙතන gerund එකක් විදිහට අපිට ගන්නත් බෑ කොහොමත්. මෙතන verb එකක් විදිහට ගන්නත් බෑ. verb එකක් විදිහට ගන්නව නම් අපිට ගන්න වෙන්නේ continuous එකනේ. එතකොට අපිට ගන්න වෙන්නේ දැන් will be speaking එක නෙන්න ඕනේ. මෙතන තියෙන would. මෙතන would කියන්නේ විශේෂයි. would කියන්නේ will අපි කිව්වොත් future එකේ past එක. අනාගතයේ අතීතයට තමයි අපි would භාවිතා කරන්නේ. මෙතන කියන්නේ මොන භාෂා when would you speak with him ඔහුත් සමග කතා කරනු ඇතිද. එතකොට මෙතන speak කියන්නේ මෙතන normal base form එක speak. අපිට මෙතන ගන්න පුළුවන් speak ක්‍රියාපදයේ verb එක විදිහට. in which language would you speak with him. හරි. අනිත් ඒවා වෙන්නේ නැති හේතු මම දැන් කිව්වා. අපි යමු ආන්සර් එක දෙන්න third one එකට. The answer is most blank English. The answer උත්තරය is most බොහෝ දුරට English. බොහෝ දුරට කියව අපි දුරට කිව්වේ නෑ. The answer is most probability English. කියන්නේ probability කියන්නේ අපි noun එක ගමු මුලින්ම. probability කියන්නේ සම්භාවිතාවය කියන එක. ඒතර probably කියන්නේ
එක බොහෝ දුරට කියන්න තමයි probably කියන්නේ. ඒතර probable කියන්නේ මේකේ adjective එක. ඒ කිව්වේ noun එක තමයි probability සම්භාවිතාවය. ඒතර probable තමයි මේකේ adjective එක. එතකොට probability සම්භාවිතාවය probably කියන්නේ adverb එක, ක්‍රියා විශේෂණය. අපි කියන්නේ probable cause. අපි ඒක ඒ විදිහට කියනවා. අපි කියමු නාම විශේෂණ සඳහා අපි කියනවා probable cause. ඒ විදිහට අපි භාවිතා කරනවා. කියන්නේ විය හැකි හේතුව. probable cause කියන්නේ විය හැකි හේතුව. ඒක විය හැකි හේතුව කියන්නේ හේතුවනේ cause කියන්නේ. probable වෙනවා මුලට එනවා probable විය හැකි හේතුව. එතකොට කියන්නේ හේතුව විශේෂණ කරලා තියෙනවා විය හැකි හේතුව විදිහට. එතකොට මේක පැහැදිලිව පේනවා මේක adjective එක probable කියන්නේ. probably කියන්නේ ක්‍රියා විශේෂණයක්. probability කියන්නේ සම්භාවිතාවය. එතකොට මෙතන මොකද්ද ක්‍රියා විශේෂණ විදිහට අපිට මෙතන answer එක probable වෙන්නේ? The answer is උත්තරය තමයි most probably English. උත්තරය බොහෝ දුරට English විය හැකි කියලා තමයි කියන්නේ. වෙනවා කියලා තමයි කියන්නේ. එතකොට මෙතන මේ වෙයි කියන එකට අපි කියනවා needs කියන එක. එතකොට ඒ වෙයි කියන එක තමයි බොහෝ දුරට වෙයි. බොහෝ දුරට වෙයි කියන තමයි එතන අරන් තියෙන්නේ. ඒ වෙයි කියන එකට වෙනවා කියන එකට තමයි අතර probably කියන එක ගැලපෙන්නේ. ක්‍රියා විශේෂණ. The answer is most probably English. The most probably කියන එක අපි සම්පූර්ණයෙන්ම යන්නේ මෙතන ක්‍රියාව විශේෂණ කරන්න. English කියන එක විශේෂණ කරන්න නෙමෙයි. හරි. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. අපි යමු ඊගාවකට. Today other nearly 1.5 billion people around the world use English. Other nearly 1.5 billion. ආසන්න වශයෙන් බිලියන 1.5ක් බිලියන මිනිස්සු people around the world ලෝකයේ වටා use English. ඉංග්‍රීසි භාවිතා කරනවා for many. for කියන්නේ අපි සඳහා many blank purposes. අරමුණු වලට අපි කියනවා purposes කියන්නේ අරමුණු. ඒතර මෙතන අරමුණු different අරමුණු differentiate purposes differently purposes අපි කොහොමද කියන්නේ? මේ different කියන්නේ විවිධ. ඒක නාම විශේෂණයි adjective එක. differentiate කියන්නේ වෙනස් කරනවා. ඒ කියන්නේ අපි ගත්තොත් ඒක verb එක. differently කියන්නේ ක්‍රියා විශේෂණයි adverb එක. ඒතකොට මෙතන විශේෂණ කරලා තියෙන්නේ මෙන්න මේ purposes කියන එකනේ අරමුණු. විවිධ අරමුණු සඳහා කියන එකට අපිට ගන්න ඕනේ. ඒ කියන්නේ today nearly 1.5 billion people around the world use English for many different purposes. සඳහා විවිධ අරමුණු සඳහා. එතකොට මෙතන different කියන එක තමයි එන්නේ නාම විශේෂණයේ විදිහට. different purposes. මේ purposes එකට ඉදිරිපසින් different යනවා. හරි. differentiate කියන එක තේරෙන්නේ නැති අපි කියන්නේ differentiate yourself. differentiate yourself කියන්නේ ඔබ වෙනස් කරන්න. මේක ක්‍රියාපදයේ විදිහට තමයි differentiate එන්නේ. හරි. අපි යමු ඊගාවට. Why is English blank for international communication? Why is English ඉංග්‍රීසි useful uses for international communication සඳහා ජාත්‍යන්තර සංනිවේදනය international communication. එතකොට use the useful the uses. මෙතන කියන්නේ ඇයි ඉංග්‍රීසි ප්‍රයෝජනවත් වෙන්නේ ජාත්‍යන්තර සංනිවේදනය සඳහා. එතකොට මෙතන English අපි කියොත් මෙහෙම English is useful. ඉංග්‍රීසි ප්‍රයෝජනවත්. අපි කියන්නේ useful English. ප්‍රයෝජනවත් ඉංග්‍රීසි කිව්වත් එකයි useful English කිව්වත් එකයි. English is useful කිව්වත් එකයි. එතකොට මෙතන වෙලා තියෙන්නේ මේ useful කියන එක මෙතන නාම විශේෂණයක්. මොන නාමයේද විශේෂණය කරලා තියෙන්නේ මේ English කියන නාමය. වා දන්න විදිහට වා දන්නේ බොහෝ දෙනා මුලට පමණයි නාම විශේෂණ එන්නේ. අපි කිව්ව
මුලට ගත්තොත් beautiful flower. ලස්සන මල. අපිට මෙහෙම කියන්න පුළුවන්. The flower is beautiful. මල ලස්සනයි. එතනත් ලස්සන මලත් එකයි මල ලස්සනයි කිව්වත් එකයි. එතකොට මේ දෙකම නාම විශේෂණ ගොඩට අයිති වෙන්නේ. එතකොට මෙතන කියන්නේත් එක තමයි why is English useful for international communication? ඇයි ඉංග්‍රීසි ප්‍රයෝජනවත් ජාත්‍යන්තර සංවේදනයට? එතකොට මෙතන මේ ප්‍රශ්නයක් විදිහට සම්බන්ධ වෙලා මෙතන ඇවිල්ලා තියෙන්නේ නාම විශේෂණය. ඉතින් use කියන්නේ භාවිතා කරනවා. users කියන්නේ තම භාවිතා කරනවා. ඒක singular කර්තෘ කෙනෙක් නම් singular subject එකක් නම් අපි යොදන්නේ singular verb එක විදිහට යොදනවා users. ඉතින් use අපි යොදනවා plural subject කෙනෙක්ට. ඒ කියන්නේ බහු කර්තෘ කෙනෙක්ට use යොදනවා. ඒක ඔයාලා දන්නවා. ඒකට මෙතනට එන්නේ useful කියන එක තමයි මෙතන answer එක විදිහට එන්නේ adjective එකක් විදිහට. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. For one thing එක දෙයක් සඳහා many books and papers are in English. බොහෝ පොත් many books and papers නේ are in English වලින් තියෙන්නේ. එතකොට therefore කියන්නේ එම නිසා most of people බොහෝ දෙනා මිනිස්සු from different countries විවිධ රටවල learn English ඉගෙන ගන්නවා for international communication. ජාත්‍යන්තර සංනිවේදනයේ සඳහා. එතකොට මම හිතනවා මේක සම්පූර්ණයෙන්ම ඔයාලට තේරෙන්නේ නැති කියලා. මේ ටෙස්ට් 9 එක ඔයාලගෙන් චෙක් කරලා තියෙන්නේ. මේකෙදී ඔයාලගෙන් චෙක් කරලා තියෙන්නේ ඔයාලා දන්නවද noun අපි ගත්තොත් verb adjective adverb මෙන්න මේවා ඔයාලා කොහොමද භාවිතා කරන්නේ කොහොමද ඔයාලා අදාළ තැනට යොදවන්නේ ඔයාලට පුළුවන් දෙක කියන එක තමයි ඔයගෙන් මේක චෙක් කරලා තියෙන්නේ. ඒත් ඔයා දැනගන්න ඕනේ මේ වගේ questions ගොඩක් කරලා මේක කරොත් ඔයාලට පුළුවන් මේක සාර්ථකව උඩ දාන්න. එතකොට ඔයා දැනගන්නවා මේකට එන්නේ මෙන්න මේක. මෙතනට එන්නේ මේ noun එකක්. මෙතනට ගැලපෙන්නේ මෙතනට verb එක. මෙතනට අනිත්‍යව ගැලපෙන්නේ නැහැ. මේක ඔයා දැනගන්න. එතකොට ඒකත් එක්ක ඔයාගේ හුරුවත් එක්ක practice එකත් එක්ක ඔයාලට මේක පුළුවන් වෙනවා. ඒකින්ද ඔයාලා මේ වගේ questions ගොඩක් කරන්න මේ ඔයාගේ noun එකක්ද verb එකක්ද adverb එකක්ද adjective ද කියන check කරන questions තියෙනවා ගොඩක් එනවා. ඔයල්ස් වලටත් එනවා මේ වගේ full question විදිහට. ඒකට ඔය වගේ දේවල් කරලා ඔයල් එකට ඔයල් exam එකට face කරන්න. ඔයාලට පුළුවන් සම්පූර්ණ උද මාර්ක්ස් එකට ස්කෝර් කරන්න. අපි යමු ටෙස්ට් 10 එකට. මම හිතනවා දැන් ටෙස්ට් 9 අපි completely check කරා. අපි යමු ටෙස්ට් 10. okay. now ටෙස්ට් 10 එක අපි බලමු. මේක පොඩ්ඩක් zoom කරා. එතකොට ඔයාලට තව පැහැදිලි වෙන්න ඉඩ තියෙනවා පොඩ්ඩක්. okay. හරි. අපි බලමු ටෙස්ට් 10. මේක ටෙස්ට් 10 එකේ කියනවා complete the following passage using the correct form of the verb given within each bracket. complete the following passage. මේ passage එක complete කරන්න කියනවා using correct form of verb. මෙතන check කරලා තියෙන්නේ verb forms. ක්‍රියාවල විවිධ ආකාර. given within each brackets. එක් bracket වලින් ඔයාට දීලා තියෙනවා ඒකට අදාළව answer එක check කරන්න answer එක ලියන්න ඕන. අපි බලමු. Jane Rita works in a language school. Hi, in Sri Lanka as a senior teacher. මොකක්ද ඒ කිව්වේ? මේ Jane Rita works වැඩ කරනවා in a language school. භාෂා පාසලක in Sri Lanka ශ්‍රී ලංකාවේ as a senior teacher. senior teacher කෙනෙක් විදිහට. ජ්‍යෙෂ්ඨ ගුරුවරයෙක් විදිහට. First, මුලින්ම I asked her මම ඇහුවා එකෙන් whether she blank brackets අතුල අපට enjoy දීලා තියෙනවා teaching English. ඇහුවා කියලා තමයි කියන්නේ. එතකොට මෙතන ඔයාලට පැහැදිලිව පේනවා මේක ඔයා ඉගෙන ගත්ත දෙයක්. මෙතන පොඩ්ඩක් reported පැත්තට ගිහින් තියෙනවා reported speech පැත්තට. First I asked මම ඇහුවා her
ඇයගෙන් weather එතන weather දාලා yes no questions එකක් අහද්දී අපි දන්නවා weather දානවා. Whether she enjoy teaching English. අපි weather දාලා reported speech එකක් අපි reported speech පැත්තෙන් අපි කියක්ති අපි කියන්නේ මෙන්න මේ ආකාරයටනේ. She enjoyed teaching English. මම මේක කිව්වොත් එයා ඒ වෙලේ කියලා තියෙන්නේ කොහොමද එතකොට? එයා එම අවස්ථාවේ දැන් මේක report කරන තව කෙනෙක්ට report කරද්දී මේ විදිහට අපි කියන්නේ. එතකොට එයා ඒ වෙලේ කියලා තියෙන්නේ අපි ට කියන්න පුළුවන් ඒ වෙලේ එයා කියලා තියෙන්නේ. මෙතන තියෙන දැන් whether she enjoyed teaching English. අපි දන්නවා මේ reported speech වලදී අපි simple tense එක අපි convert වෙනවා simple present tense එක simple past tense එකට. මෙතන තියෙන simple past tense එකෙන් තමයි මෙතන answer එක ඇවිල්ලා තියෙන්නේ ඉන්න ඕන. ඒකට ඒකට හේතුව තමයි අපි දැන් simple present වලින් මේ වෙලේ කියන්නේ අපි කොහොමද දාන්නේ? Do you enjoy teaching English? ඔයා enjoy කරනවද ඉංග්‍රීසි ගැන්වීම? එතකොට do you enjoy teaching English කියලා තමයි වෙලේ අහලා තියෙන්නේ. First I asked කියලා තියෙන්නේ. එතකොට ඒක මම මෙහෙම ඇහුවා කියලා දැන් කියනවා මෙතන. එතකොට මම මෙහෙම ඇහුවා කියලා first I asked. මම ඇහුවා her whether දැන් අපි do you කියලා නේ අහුවේ. එතකොට ඒ වෙලේ අහන්නේ ඔයා කියලා. හැබැයි ඒක දැන් මෙතන අපි Jane Rita කියන්නේ මෙතන ගුරුවරියක් කියලා දන්නවා. එහෙනම් අපි you වෙනුවට අපි ගන්නවා she. අපි she ගන්නවා මුලට. ඊට පස්සේ අපි මේක present simple වලින් කියවේ නිසා අපි මේක past වලින් අපි report කරද්දී කියන්නේ එතකොට enjoy එක enjoyed වෙනවා. ඊට ටික ඒ විදිහට එනවා teaching English. එතකොට weather අනිවාර්යෙන් දානවා. yes no එකේදී if or weather. ඊට මෙතන හරි දැන් පැහැදිලි අපි ආපහු මුලට යමු. Jane Rita works in a language school in Sri Lanka as a senior teacher. works කියලා තියෙන වැඩ කරනවා present tense එකෙන් තමයි මේක පටන් ගන්න තියෙන්නේ. භාෂා පාසලක ශ්‍රී ලංකාවේ senior teacher කෙනෙක් විදියට. first I asked මම මුලින්ම අහුවා her whether she enjoyed teaching English. ඒකට ඔයා මෙතන දැනගන්න ඕනේ මෙතන weather කියලා තියෙන මේ ටික ඔයාලට පැහැදිලිව කියද්දි මෙතන අනික first I asked කියලා තියෙන්නේ. මෙතන reported පැත්තෙන් තමයි යන්නේ. ඒතර ඔයා දැනගන්න ඕනේ මේ අහලා තියෙන present එකෙන් උනාට මෙතන යන විදියට weather දාන්නේ නැහැ නේ අපි. නැත්තම් ඒතර අහලා තියෙන විදිහට ඔයා දැනගන්න ඕනේ මෙතන එහෙනම් simple present වලින් එවනම් past එකෙන් තමයි මෙතන report කරද්දී අපි දාන්නේ. එතකොට ඔයා මෙතන enjoyed දාන්න දැනගන්න. මෙතන ඔයාලට දීලා තියෙනවා quotation mark ඇතුළේ. quotation mark ඇතුළේ දුන්නා නම් ඒක එයා එවෙලේ උත්තර දුන්න විදිහටම අපිට එයා කිව්ව විදිහටම මෙතන quotation mark ඇතුළේ දාන්න පුළුවන්. මෙතන quotation mark ඇතුළේ දාලා තියනවාද? මම ඇහුවා මෙන්න මේ විදිහටම ඇහුවේ කියලා quotation mark ඇතුළේ දාලා තියනවාද? නෑ නේ. එයා ඇහුව විදිහම දානවා. ඒ විදිහටම ඇහුවා නම් අපිට දාන්න පුළුවන් quotation mark ඇතුළේ දාන්න පුළුවන් මෙතනම මේ do you enjoy teaching English කියලා. එහෙම දාලා නැහැ. එතකොට ඒක මේ report කරපු විදිහට තමයි අතන මෙතන දාලා තියෙන්නේ quotation mark නැතුව. එතකොට මෙතන නම් quotation mark ඇතුළේ ඒකට answer එක දීපු විදිහ තියලා තියෙනවා. Yes I do. She replied. එයා උත්තර දුන්නා. එයා enjoy කරනවා කියලා. Yes I do. කෙටියෙන් උත්තර දීලා තියෙනවා. එතකොට ඒ විදිහටම අපිට quotation mark ඇතුළේ දාන්න පුළුවන්. ඊට බලමු. quotation mark ඇතුළේම තියෙනවා how long have you been teaching here? how long කියන්නේ කොච්චර කාලයක් තිස්සේනේ කොච්චර කාලයක් how long කියලා අපි questions අදද්දි අපි දාන how long have you been teaching here? එයා මෙහි උගන්වමින් ඉන්නවාද කියලා I asked මම අහවන්න මම අහපු එකක් quotation mark ඇතුළේ දාලා තියෙන අහපු විදිහටම කොච්චර කාලයක් ඔයා මෙහි උගන්වමින් ඉන්නවාද කියලා ඔන්න අහුවා. ඒතර මෙතන තියෙන්නේ present perfect continuous tense එකේ තමයි question එකක් මෙතන අහලා තියෙන්නේ have you been teaching කියලා. I asked මම අහුවා. නේ ඊට පස්සේ කියනවා since I blank from Maldives 3 years ago she continued කියන්නේ යා continue කරා යා තව ඉදිරියටත් තවදුරටත් කිව්වා කියන එක තමයි එතන කියන්නේ she continued. මෙතන past එකෙන් තියෙන්නේ she continued. ඒකට යා answer එක තමයි මේ දීලා තියෙන්නේ අහපු ප්‍රශ්නෙට. since කියන්නේ පටන් කොච්චර කාලයක් පටන්ද? I returned from Maldives. return වෙනවා කියන්නේ Maldives වලින් ආපහු එනවා.
3 years ago. අවුරුදු 3කට පෙර කියන එකනේ ago කියන්නේ පෙර. ඒතර මෙතන මම I returned since I returned මෙතන return I returned since I returned from Maldives කියලා ගන්න බෑනේ. මම Maldives වලින් එනවා පටන් එහෙම ගන්න බෑනේ අපි. I කියන්නේ I returned from Maldives. මම Maldives වලින් ආවා අවුරුදු 3කට පෙර. ඒ පටන් ආවා කියන returned වෙන්න ඕන past tense. ඒ පටන් තමයි එතකොට මෙයා මේ කර්තව්‍ය කරලා තියෙන්නේ. කරමින් ඉන්නේ. හරි. ගන්නමින් ඉන්නේ. එතකොට කියනවා then talking about her future plans she said. then talking about her future plans. එයාගේ අනාගත බලාපොරොත්තු ගැන කතා කරමින් ඈ කිව්වා well I'm interested in teaching young children. මම interested. එයා කැමතිලු in teaching ඉගැන්වීමේට young children. තරුණ ළමයිට and I blank a special English language course next month. විශේෂ special English language course. ඉංග්‍රීසි භාෂා course එකක්. හරි. ඊළඟ මාසේ මොකද්ද එහෙනම් එයා කරන්නේ? එයා පටන් ගන්නවා කියන එකනේ කියන්නේ නම් I ඉතින් future නේ අනිවාර්යෙන්. ඒකට I will start. කෙලින්ම දාන්න පුළුවන් I will start a special English language course next month. එතකොට ඔයාලට මේ answers ඔක්කොම දාන්න පුළුවන්. අනික ඔයා විශේෂ දෙයක් දැනගන්න. අපි future දේවල් කියද්දී අපි භාවිතා කරනවා present continuous එක. I am starting කියන එක මෙතන වැරද්දක් නෑ. ඇත්තටම future කතා කරද්දී අපි present continuous භාවිතා කරනවා. කතනේදී. I am starting a special English language course next month. මේ විදිහට ආන්සර් දාන්න පුළුවන්. ඒ වගේම I am going to start කියන එක ඔයාලා කොහොමද දන්නව? I am going to start. මම පටන් ගන්නටයි යන්නේ. කියන එක එතනින් අයිඩියා එක දෙන්න. එතකොට මෙතන ආන්සර්ස් කිහිපයක් දෙනවා. I'll be starting. හරි. ඉතින් මේ ආන්සර්ස් වලට කිහිපයක් මොකටද දීලා තියෙනවා. එතකොට සරලවම දාන දේ will start. will එක දාන will start. නැත්නම් I'm going to start. මේක විශේෂ දෙයක්. I am starting. present continuous එකත් භාවිත කරන්න පුළුවන්. හරි. ඔයාලා මේ වගේ papers ගොඩක් කරොත් ඔයාලට අහු වෙනවා මෙව අපිට පෙරත් අහු වුණා නේද කියලා. ඔයාලා පොඩ්ඩක් check කරලා බලන්න කරලා මේ හා සමාන දේවල්. then I asked her මම ඇහුවාගෙන් ඔන්න quotation mark ඇතුලේ තියෙන are you going to stay in Sri Lanka for a few more years? හරි මොකක්ද අහලා තියෙන්නේ? are you going to stay? ඔයා නවතින්නටද යන්නේ ශ්‍රී ලංකාවේ for a few more years? තව අවුරුදු කිහිපයක් ඔයා නවතින්නද යන්නේ කියලා අහනවා. හරි. එතකොට ඒකට මොකක්ද එයා කියන්නේ? I blank I should of course. එතන ආන්සර් එක දෙන්නේ මම හිතනවා කියන එක තමයි. එතකොට ඒක ඒ බේස් ෆෝම් එකකින්ම තමයි දෙන්නේ. I think. එතකොට එතන ආන්සර් ගන්න පුළුවන් ඒකමනේ කියලා ඔයාලට හිතන්න පුළුවන් මේ ප්‍රශ්නෙට උත්තරේ දෙන්නේ එහෙමනේ. මම හිතනවා I think I should of course. if someone කවුරු හරි if දාලොන තියෙනවා if someone offer me මට offer කරොත් කියන්නේ මට මෙතන අයිඩියා එක දෙන්නේ මට කතා කරොත් මට offer කරනවා කියන අපි offer කරනවා කියන්නේ සාමාන්‍යයෙන් පිරිනමනවා. දැන් අපි full එක කියලා බලමු. if someone offer me a well paid job in another country I'll accept it. කවුරු හරි මට well paid job එකක් කියන්නේ හොඳට ගෙවන well paid හොඳට ගෙවන job එකක් in another country වෙනත් රටක හොඳට ගෙවන job එකකින් if someone offer me මට කවුරු හරි ඒකට කතා කරොත් හොඳට ගෙවන job එකට if someone ඔන්න මෙතන විශේෂ දෙයක් තියෙනවා someone කියන්නේ අපි දන්නවා someone nobody somebody everybody එතකොට no one මේ හැම දෙයක්ම අපි සලකන්නේ ඒක වචන විදිහට හත්රුන් විදිහට. ඒතර මේවා සලකලා මේක අපි දාන්න ඕන එකට ක්‍රියාව තියන්න ඕන අපි ඒක වචනේ. හරි. එහෙනම් ඔයාලා මෙතන තියන්න ඕනේ someone offers කියන එක තමයි. s එකක් දාලා someone offers me
a well-paid job in another country, I'll accept it. මම මේක පිළිගන්නවා. I will accept it. මම මේක පිළිගනි. But that is not very likely. මොකක්ද ඒ කියන්නේ? ඒ බොහෝ දුරට ඒකට ඉඩ නැහැ. But that is not very likely. කියන්නේ බොහෝ දුරට ඉඩ නැහැ ඒකට. She replied. එයා පිළිතුරු දුන්නා. මම හිතනවා මේක තේරෙන්නේ නැති කියලා මේක වල ගොඩ පොඩ්ඩක් කැම්බුරට වාගේ චෙක් කරලා තියෙනවා වාගේ verb forms වදන ගන්න ඕනේ. එතකොට මේක අපි first පළවෙනි එකට answer කරාවේ reported speech පැත්ත පොඩ්ඩක් චෙක් කරලා වාගෙන් ඒකේ answer එකක් ඔයාලට දාන්න ඕන. දෙවෙනි එකට ඔයාලට දාන්න ඕන අනිවාර්යයෙන්ම past එකට දාන්න වෙනවා. මෙතන future ඔයාලට දාන්න ඕන. තුන්වෙනි එකේ හතරවෙනි එකේ ඔයාලට base form එකෙන්ම තියන්න ඕන. පස්වෙනි එකේ base form එකෙන්ම තියන්න ඕන. හැබැයි ඔයාලට තියන්නේ මේ සම්බන්ධ විශේෂ විදිහට ආව මේක ඒක වචන විදිහට අපි සලකනවා offers දාන්න ඕන. අපි ගත්තොත් මම කිව්වා දැන් someone, anyone, nobody, somebody මෙන්න මේ වගේ දේවල්. මේ වගේ කට්ටුවන් අපි ඒක වචන විදිහට සලකලා ඒකට ඒක වචන ක්‍රියාව තමයි අපි තබන්නේ. හරි. හරි. එතකොට මම හිතනවා දැන් මේ ටෙස්ට් 10 එක සම්පූර්ණයෙන් තේරෙන්නේ නැති කියලා. ඒ වගේ මෙතන හරියට ස්පෙලිංස් හරියට ලියන්න ඕන ස්පෙලිංස්. හේතුව ඔයාලට මෙතන අනිවාර්යෙන් දීලා තියෙනවා. එතකොට ස්පෙලිංස් වරදින්න බෑ. ඔයා හරියට ස්පෙලිංස් ලියන්න ඕන. වැරදුනොත් ඔයාගේ මාක්ස් අනිවාර්යෙන්ම අඩු වෙනවා. හරි. ස්පෙලිංස් නිවැරදි ලිය යුතුමයි. හරි. අපි යමු ටෙස්ට් 11 එකට. මොකද්ද මේ ටෙස්ට් 11 එකේ ඔයාගේ චෙක් කරන්නේ? බලන්න. Fill in the blanks with the words given in the box. There is one extra word. Fill in the blanks හිස්තැන් පුරවන්න with the words. වචන සමග given in the box. මේ box එක උඩ දීලා තියෙනවා. අන්න වචන අරන් අපි ලියන්න තියෙනවා. අමතර වචනයක් තියෙනවා කියලා තියෙනවා. එතකොට ඔළුවේ තියාගෙන ඉන්න එකක් තියෙනවා. සමහර ඒවා කියනවා 3ක් තියෙනවා, 2ක් තියෙනවා. ඔයාලා සමහර ප්‍රශ්න වලදී ඔයාලා confuse වෙනවා. මෙහෙම කියන්නේ 3ක් හිතුවේ. එතකොට ඔයාලා මොකක් කරේ අවුලක් වුණාද කියලා ආපහු check කරලා මේ ප්‍රශ්න. එතකොට ඔයා හරියට මුලින් මේ ප්‍රශ්නේ පැහැදිලිව කියවන්න ඔයාට වචන කීයක්ද එක්ස්ට්‍රා දීලා තියෙන්නේ. එතකොට ඔයාට ඒක කන්ෆියුස් වෙන එක නවතිනවා. එතකොට ආපහු පාරක් ඔයාගේ ටයිම් එක රිපීට් වෙන එකත් නවතිනවා. ආපහු පාරක් කියවද්දි. බොක්ස් එක ඇතුලේ දීලා තියෙනවා about, be, business, cage, captivity, exactly, estimated, expensive, harm, have, how, in, known, tigers to. ලොකු නොදන්නා වචන නෙමෙයි. කිහිපයක් විතර නොදන්නා වචන තියෙනවා. මෙතන විශේෂයෙන් අපි කියනවා captivity කියන්නේ සාමාන්‍යයෙන් අපි කියනවා වහල් භාවයට captivity කියනවා. estimate කරනවා කියන්නේ අපි ඒක නම් දන්නවා අපි තක්සේරු කරනවා, estimate කරනවා කියන එක තමයි estimate කරනවා. කියන්නේ estimate කරනවා. estimated කියන්නේ estimate ගත කරන ලද වගේ idea එකක් දෙනවා. expensive කියන්නේ නම් මිලාදික. harm කියන්නේ අපි කියන්නේ එක harm වෙන්න පුළුවන්. එක මෙන්න මෙහෙම කරොත් අපි ඒකට කියන සිංහල වචනේ අපි හානි කර වෙන්න පුළුවන්. harm. හානි. ඒක තමයි harm කියන්නේ. හරි. අපි start කරමු. මෙතන අනිවාර්යයෙන්ම spellings should be corrected. ඒ කියන්නේ ඔයාගේ spellings අනිවාර්යයෙන්ම නිවැරදි වී යුතු spelling එකක් හෝ වැරදුනොත් ඔයාගේ answer එක සම්පූර්ණයෙන්ම වැරදි වෙනවා. ඒතර ඔයාගේ marks එක අඩු වෙන එක තමයි වෙන්නේ. අනිවාර්යෙන් ඔයා මේක spellings නිවැරදිව ලියන්න ඕනේ. ලියන්නේ වගේ writing පැතිවලදී spellings check කරන එක check වෙනවමයි. අපි start කරමු. Animal lovers go to wildlife sanctuaries. Animal lovers කියන්නේ සතුන්ට ආදරය කරන අය go to යනවා wildlife sanctuaries. Wildlife sanctuaries කියන්නේ වන ජීවී අභය භූමි. Because they want to see animals up close. හේතුව තමයි එයාලට ඕන දකින්න animals up close. කියන්නේ ආසන්න ළඟටම වෙලා එයාලට දකින්න. They believe එයාලා විශ්වාස කරනවා sanctuaries මේ අභය භූමි are in the blank of taking care of animals that blank nowhere else to go. මේ nowhere else to go කියන්නේ කොහෙවත් යන්න නැහැ.
nowhere else to go. කොහෙවත් යන්න නැහැ. of taking care of animals. රැක බලා ගැනීම, සතුන් රැක බලා ගැනීම. මෙතන මොකක්ද අපිට ආන්සර් ගන්න පුළුවන්? Sanctuaries, they believe sanctuaries are in the ගන්න පුළුවන් අපිට about, in the be, in the then ගන්න පුළුවන් අනිවාර්යෙන් in the business sanctuary. එයාලා විශ්වාස කරනවා sanctuary සබේ භූමිය in the business ව්‍යාපාරයක යෙදී ඉන්නේ of taking care of animals. ව්‍යාපාරික කියන මෙතන වැඩෙහි මොකක් හරි වැඩක යෙදී ඉන්නේ මේ සතුන් රැක බලා ගැනීම. that have nowhere else to go. කොහෙවත් යන්න නැති සතුන් රැක බලා ගැනීම. එතකොට have දාන්න ඕන nowhere. මෙතන nowhere කියලා තියෙනව නැති නෑ කියන එක මෙතනින් අඟවලා තියෙනවා. මෙතනින් අපි have දාන්න ඕන එකේ positive පැත්ත දාලා මෙතන have nowhere else to go. මෙතන වෙන අපිට ගන්න එකක් මෙතනින් අපිට නෑ. එතකොට have nowhere else to go. Nobody knows. මෙතන දැක්කද nobody knows. Nobody knows. Nobody කියන්නේ එතන මම කලින් කිව්වා nobody අපි සලකන්නේ ඒක වචන විදිහට. මෙතන knows කියලා වලට පැහැදිලිවම පෙන්නලා තියෙනවා knows කියන එක. ඒක දැනගන්න ඕනේ. ඒක වචන ක්‍රියාවක් කියලා. මෙතන තියෙන nobody knows කියන්නේ කවුරුත් දන්නේ නැහැ. blank how many of exotic animals කියන්නේ අපි කියන්නේ විදේශීය සතුන් exotic animals. කොච්චර ප්‍රමාණයක් විදේශීය animals ලා සතුන් now මේ වන විට live in ජීවත් වෙනවා live in blank in the United States exact මේ ඇමරිකාවේ මේ වන විට. එතන මෙතන answers අපිට ගන්න පුළුවන් nobody knows exactly. හරියටම කවුරුත් දන්නේ නැහැ කියන එක තමයි මෙතන exactly කියන එක answer එක ගන්න පුළුවන්. nobody knows exactly. කවුරුත් හරියටම දන්නේ නැහැ. how many of exotic animals. කොපමණ ප්‍රමාණයක් විදේශ සතුන් now then living in captivity in United States. හරි එක්සත් ජනපදයේ වහල් භාවයේහි කොච්චර සතුන් විදේශීය සතුන් ප්‍රමාණයක් ජීවත් වෙනවද කියලා කවුරුත් දන්නේ නැහැ කියන එක තමයි මෙතනින් අයිඩියා එක දීලා තියෙන්නේ. හරි. though එම නිසා it's blank that there are at least 5,000 අඩුම තරමේ 5000ක්වත්. එතන මෙතන අනිවාර්යෙන් ඉන්න ඕනේ it's estimated it is estimated ඒක estimate ගත කරනවා that there are at least 5,000ක්වත් ඉන්නවා කියලා. කවුද? මෙතන අනිවාර්යෙන් අපිට ඉන්නේ tigers ලා. ඒතර tigers roaming in the wild. මේ කැලේ roaming කරනවා කියන්නේ සැරිසරනවා. සැරිසරමින් කොහෙද කැලේ? what is blank is that many of these animals end up. what is known කියන එක තමයි මෙතන answer එක එන්නේ. ඒතර මෙතන මොකක්ද කියන්නේ what is known is that many of these animals මේ බොහෝ මේ සතුන් animals end up blank wildlife sanctuaries when they become too blank and too dangerous for their owners blank keep. මොකද ඉතින් අයිඩියා එක දීලා තියෙන්නේ. what is known කියන්නේ දන්නා දේ. what is known දන්නා දේ is that many of දන්න දේ තමයි what is known is that many of these animals මේ සතුන්ගෙන් බොහෝ දෙනා end up in wildlife sanctuaries. wildlife sanctuaries when they become too expensive. again when කොට මොකක් කොටද they become too expensive. උන් ගොඩාක් expensive මිල අධික and too dangerous ගොඩක් භයානක for their owners ඔවුන්ගේ අයිතිකරුවන්ට
ඔවුන්න බලාගන්නකොට ඒක සම්බන්ධ මිලාධික වෙනවා ඔවුන් බ්‍රැක බලා ගැනීම එතකොට ඒක තමාතන become too expensive ඔවුන් ගොඩක් expensive වෙනකොට too dangerous ගොඩක් භයානක වෙනකොට for the owners ඔවුන්ගේ අයිතිකරුවන්ට හරි තොර මෙතන උඩේනම් ආපෝ යම් මෙතන නම් what is known දන්න දේ තමයි known කියන එක දැන් මෙතන answer එක එන්නේ is that many of these animals මේ ගොඩක් සතුන්ගෙන් end up in wildlife sanctuaries end up කියන්නේ end up in wildlife sanctuaries වනජීවී අභය භූමි when they become යාගේ අවසානයේ දන්න දේ තමයි මේ සතුන්ගෙන් බොහෝ දෙනාගේ අවසානය තමයි වෙන්නේ මේ වනජීවී අභය භූමිය යාලා මොකක් වෙනකොටද ගොඩක් මිලාදික වෙනකොට සහ ගොඩක් භයානක වෙනකොට ඔවුන්ගේ අයිතිකරුවන් සඳහා to keep යාලව තබා ගන්නට කෙනුල තබා ගන්නට බැරි තරම් තත්ත්වයකට එනකොට එයාලා කරන්න යාලා ගිහින් දානවා මෙන්න මේ wild life sanctuaries වලට. ඒක තමයි මෙතනින් පැහැදිලිවම කියලා දීලා තියෙන්නේ. But there is serious disagreement. නමුත් මෙහි තියෙනවලු disagreement එකඟ නොවිය හැකි දෙයක් about what exactly a sanctuary is. ගැන මොකක්ද නිසැකවම මේ sanctuary එකක් කියන අභය භූමියක් කියන්නේ මොකක්ද කියන එක ගැන මෙතන එකඟ නොවිය හැකි තැනක් තියෙනවා කියලා කියනවා. about කියන එකද මෙතන about කියන්නේ and how the animal is in care should blank treated සහ කොහොමද the animals in its care රැක බලා ගන්නේ කොහොමද and care should be treated කොහොමද උන්ට treat කළ යුතු වන්නේ some irresponsible visitors සමහර irresponsible visitors ලා cause more harm ඇති කරනවා ගොඩක් හානි තත්ත්වයන් than good by visiting the animals at irregular times ඒ කියන්නේ නිවැරදි හරි වේලාවන්ට එන්නේ නැතුව සුදුසු වේලාවන්ට පැමිණෙන්නේ නැතුව මේ කේක වේලාවන්ට පැමිණිලා irresponsible visitors කියන්නේ එකයි වගකීමකින් තොර පැමිණෙන්නන් මෙන්න මේ හානිකර තත්ත්වයන් නැති කරනවා කියන such issues can be minimized with the proper management system මේ බඳු issues ප්‍රශ්න පුළුවන් වෙනවා අඩු කරන්න minimize කරන්න with the proper management system සුදුසු කළමනාකරන පද්ධතියකින් මෙතන තේරෙන්න ඇති මෙතන අපිට එකට ගන්න උනේ business වැඩ නැත්නම් මෙතන business එක මිත්‍ර කරන ව්‍යාපාරය exactly මෙතන nobody knows exactly සකම කවුරුත් දන්නේ නැහැ කියන එක මෙතන have nowhere else to go කොහොමද යන්න නැහැ කියන එක have අපිට මෙතන positive පැත්ත දානවා nobody knows exactly මොකද දැන් ඊට පස්සේ අපි ගත්තොත් මෙතන how many of exotic animals now live in captivity මොකක්ද මේ වහල් භාවයේ United States it's estimated that there are මෙතන දීලා තියෙනවා මෙතන estimate ප්‍රමාණයක්. එතකොට එතන estimated කියන එක අපි දාන්නේ. එතකොට මෙතන ඉස්සරහින් අනිවාර්යෙන්ම අපිට දාන්නේ estimated කරලා තියෙන කවුද? tigers ලා. මෙතන what is known මෙතන known තමයි අපිට answer කියන්නේ. දන්න දේ තමයි කියලා. what is known කියලා answer එක දෙන්න වෙන්නේ. එතන මෙතන end up in wildlife sanctuaries. මේ wildlife sanctuaries වලෙහි තමයි අන්තිමට මේ සතුන්ගේ අවසානයේ අන්තිම නවාතැන වෙන්නේ කියන එක තමයි දාලා තියෙන අපිට මේ ප්‍රොපෝෂන් එක ඇඩ් කරන්න. ඒලා ගොඩක් too expensive මිල අධික වෙනවා and too dangerous. ඔයාලගේ owners ලට keep තබා ගන්න owners to keep but there is serious disagreement about ගැන මේ serious disagreement එකක් තියෙනවා ගැන what exactly a sanctuary is and how animals its care should be treated. මෙතනට harm වෙන්නේ. එතකොට මෙතන අපිට ඉතුරුනේ ගත්තේ නැහැ cage අපිට අවශ්‍ය වුනේ නැහැ. එතකොට extra word එක තමයි cage. හරි. අපි යමු test
12 එකට මෙතන ස්පෙලිංස් අනිවාර්යයෙන්ම චෙක් කරලා හරියට නිවැරදි වල තැන ගන්න ඕන ස්පෙලිංස් දාන්න. එතන මාක්ස් දීලා තියෙනවා 7 මාක්ස් දීලා තියෙනවා. ටෙස්ට් 12 බලමු ටෙස්ට් 12 එක. Test 12, the following is a part of Amanda's speech that she made at the end of the year, thanking the teacher in charge of her class. Fill in each blank in the speech, selecting the most suitable word from the box. The following is a part of Amanda's speech. Amandaගේ speech එකේ කොටසක් දීලා තියෙන පල්ලා she made හදලා තියෙනවා at the end of the year අවුරුදු අවසානයේ thanking the teacher in charge of her class. in charge of her class කියන්නේ ඒ පන්ති භාර ගුරුවරයාට ස්තුතිවන්ත වීම සඳහා මෙතන කියන්නේ fill in the blanks ස්තම් පුරවන්න කියන්නේ in the speech selecting the most suitable word මේ box එකෙන් තෝරගෙන. මෙතන විශේෂයෙන් මත දෙයක් තමයි මෙතන කිසිවක් ඔයාලට කැපිටල් භාවිත කිරීමේ අවශ්‍යතාවයක් ඇවිල්ලා නැහැ. ඒතර ඔයාලා මෙතන කැපිටල්ස් භාවිත කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. පියමු dear teacher I take this opportunity මේ ස්පීච් එක කියන්නේ දැන් I take this opportunity මම මේක අවස්ථාවක් කරගන්නවා on behalf of my friends to thank you. මගේ යාළුවන් වෙනුවෙන් on behalf of වෙනුවෙන් කවුරු වෙනුවෙන්ද my friends මගේ යාළුවන් වෙනුවෙන් to thank you. ඔබට ස්තුතිවන්ත වෙන්න for your guidance. ඔබගේ අපිව යහමගේ guidance එකට. For your guidance as the teacher in charge of our class. අපි පන්ති භාර ගුරුතුමිය විදිහට. හරි. We all know අපි හැමෝම දන්නවා that blank we had difficulties and problems. We had ඔබට තිබුණා difficulties අපහසුතා and ප්‍රශ්න. තර මෙතන කියන්නේ මොකක්ද ඉතින් ගන්න plan we all know that although කෙසේ වෙතත් because කෙසේ although කියන්නේ කෙසේ වෙතත් because කියන්නේ එම නිසා however කියන්නේ කොහොම වුණත් whenever කියන්නේ කොයි වෙලේ වුණත් while කියන්නේ අතරතුර. එතන පැහැදිලිව පේනවා we all know that අපි හැමෝම දන්නවා that whenever we had difficulties and problems අපට අපහසුතා සහ ප්‍රශ්න තියෙන ඕනෑම වෙලාවක whenever ඕනෑම වෙලාවක you were always there to help us. ඔයා ඉන්නවා හැම වෙලේම අපට හිටියා අපිට උදව් කරන්න. එතකොට whenever තමයි best answer. ගාවට blank you spoke to us in a strict manner at times. ඒ කියන්නේ ඔයා අපට කතා කරා සමහර අවස්ථාවලදී a strict manner පොඩ්ඩක් තද හඬින් අපට කතා කරා. කමාදාලා කියනවා we knew it අපි දන්නවා ඒක it was blank. එතකොට එතන කතා කරත් කියලා නේද although you spoke to us in a strict manner at times සමහර වෙලාවට ඔයා මිස් අපිට කතා කරත් පොඩක් දැඩි හඬකින් we knew it අපි දන්නවා ඒක it wasn't blank you loved us so much අපට ගොඩක් ආදරේ නිසා කියන එක නෙමෙයි because you loved us so much ආදරේ නිසා හේතුව නිසා මෙන්න මේ හේතුව නිසා කියන එක because ගන්න. I remember මට මතකයි once එකපාරක් we all cried together අපි හැමෝම together එකට ඇඬුවා blank you were lying in a hospital lying in a hospital bed for several days දවස් කිහිපයක් several days දවස් කිහිපයක් තිස්සේ hospital එකේ bed එකේ වැතිරිලා ඉන්න අතරතුර කියන එක නෙමෙයි එතකොට අතරතුරදී තමයි මේ අඬලා තියෙන්නේ while were lying in a hospital bed for several days. Bang, this will not be our final day of meeting you. තන කෙසේ වෙතත් however this will not be මේක නොවෙනු ඇත අපේ final day අවසාන දිනේ of meeting you. ඔබ හමු වීමේ we loved you so much and you will be in our hearts forever. Thank you. ඔබ අපේ හදවතේ සදාටමදී thank you කියලා මෙතන answers ටික වල දීලා එකක් ඉතුරු වුණා නම් ඒක අපිට අනිවාර්යෙන් මෙතනට දාන්න පුළුවන්. ඒක වගේ check කරලා තියෙනවා අනිවාර්යෙන් මෙතන ගොඩක්
although, because, however, whenever, while ඉගෙන ගන්න තියෙනවා grade 10 grade 11 දෙකේම. එතකොට ඔයාලා දැනගන්න ඕන කොහොමද ඒවා කොයි තැනටද මේකෙන් මේක වෙන් කරලා දාන්න ඕන කියන එක දැනගන්න ඕන. හරි. එතකොට ඔයාගෙන් check කරලා තියෙන්නේ ඒක. although කෙසේ වෙතත්, because මෙන්න මේ නිසා, මේ හේතුවෙන්, however කොහොම වුණත්, whenever කොයි වෙලාවෙ වුණත්, while අතරතුර මේ තමයි ඔයින් check කරලා තියෙන්නේ. test 12 එක ලොකු අමාරුවක් නේ, ඒක ලේසි අමාරුවක් නෑ. කෙලින්ම පහ ගන්න පුළුවන් තත්ත්වයක තියෙන්නේ. හරි. ටෙස්ට් 12 එකත් අපි අවසానයි. ටෙස්ට් 13 එකට යමු. ටෙස්ට් 13 එක පොඩ්ඩක් zoom පොඩක් අඩු කරලා අපිට සම්පූර්ණ අපිට බලා ගන්න පුළුවන්. එතකොට හරි. read the following advertisement. මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක කියවන්න කියලා තියෙනවා. ඇඩ්වර්ටයිස්මන්ට් කිහිපය කියවන්න තියෙනවා. A B C D E කියලා ඇඩ්වර්ටයිස්මන්ට් කිහිපයක් දීලා තිනවා. match them with the description given below them. match කරන්නලු මේ පහත තියෙන description එක. මෙතන description පහක් දීලා තියෙනවා. එතන ඇඩ්වර්ටයිස්මන්ට් පහක් තියෙනවා. එතකොට ඒකට අදාළ description එක match කරන්න තියෙනවා. write the correct letter. නිවැරදි උත්තරය letter එක තමයි ලියන්න තියෙන්නේ. මේ A B C D කියන letter එක ලියන්න තියෙනවා of the advertisement. අදාළ advertisement එකේ in the box එකේ දීලා තියෙනවා. හරි. පළවෙනි advertisement එක කියනවා A adventurous binoculars from Milan's shop. මේ binocular කියන්නේ අපි කියන දුරදක්නයට අපි කියන binocular එකක් කියලා. මෙතන කියන්නේ එතකොට adventurous binocular from Milan's shop. Milan shop එකෙන් adventurous binocular එක දුරදක්නයක්. හරි. magnifying up to 8 times 8 ගුණයක් විශාලනය කරන්න පුළුවන්. to let you see the smallest details. කුඩා දත්ත තොරතුරු පවා ඔයාලට බලා ගන්න පුළුවන්. can be carried everywhere. එහෙම රැගෙන යන්න පුළුවන්. perfect gift for a nature lover. perfect gift එක මේ ස්වභාව ධර්මයට ආදරය කරන අයට. free delivery for orders of 3 or more කියලා තියෙනවා. 3ක් හෝ 3ට වැඩියෙන් ඕඩර් කරොත් free delivery කරලා දෙනවා කියලා තියෙනවා. ඒක තමයි මෙතන ඇඩ්වර්ටයිස්මන්ට්. B ඇඩ්වර්ටයිස්මන්ට් එක wanted your old shoes. ඔබගේ පරණ සපත්තු අවශ්‍යයි. 250 rupees reward එකක් දෙනවලු. අපි කිව්ව ත්‍යාගයක් දෙනවලු 250ක. take any usable old pair of shoes into Helo's flagship store. Helo's flagship stores කියන එකට අරගෙන ඉන්නලු පරණ සපත්තු in Bristol Street between now and 30 September. මෙන්න මේ දවස් ඇතුළත අද ඉඳන් 30 වෙනිදා September 30 වෙනිදා වෙනකම්. You will receive 250 rupees off. ඔයාලට 250ක off එකක් වට්ටමක් හම් වෙනවලු any new pair of Hilo shoes. You all shoes will go to a charity organization. ඔයාගේ පරණ සපත්තු යන්නේ charity organization එකකලු. ඒ කියන්නේ පුණ්‍ය සංවිධානයකට. C කියනවා lakeside cabins. Just half an hour's drive from the glorious scenery of Kandy district. නුවර දිස්ත්‍රික්කයේ glorious scenery තේජාන්විත දර්ශනය. just half an hour පැය භාගයක drive එකක්. මේ එහෙම කියලා තමයි අපිට දීලා තියෙන පොඩ්ඩක් උඩින් නිකන් ඩෙඩ්ලයින් එකක් වගේ. wanted to go sightseeing. You could not be in a better place. Resort with a private health and leisure complex and a gym. මේ හැම දෙයක්ම තියෙනවා. View Bolgoda Lake. Enjoy the day in the largest natural lake in Sri Lanka. ස්වභාවික වැවක් ශ්‍රී ලංකාවේ. Visit Bolgoda Lake View Resort. නිකේතනයේ view resort එක. Darshan Niketani in Bolgoda. Lot of activities including water sports facilities and sightseeing, boat rides in the lake
can be arranged. Ideal for bird watching for nature lovers. Ideal කියන්නේ එක ideal විශේෂයි මේ වඩාත් සුදුසුයි කුරුල්ලෝ බැලීම මේ සභාධර්මයට ආදරය කරන අයට. ඒකේ කියන ඇඩ්වර්ටයිස්මන්ට් එක folk museum ජන කෞතුකාගාරය. Get a glimpse into traditional Sri Lanka way of life. Visit Martin Wickramasinghe Museum in Koggala. Koggala Martin Wickramasinghe කෞතුකාගාරය. Learn about Martin Wickramasinghe life, buy traditional items like mask, clothing and historical utensils. Utensils can upakarana historical. Open every day from 9 am to 5 pm. හරි. දැන් අපි description වලට යමු. එතන කියලා තියෙනවා first one description එක. Shehani doesn't like to use her clothes or shoes. Shehani කැමති නැහැලු භාවිතා කරන්න එයාගේ ඇඳුම් සපත්තු for a long time. ගොඩක් කාලයක් තිස්සේ. She gives her used clothes and shoes to poor people. එයා දෙනවලු එයාගේ ඇඳුම් සහ සපත්තු දුප්පත් මිනිසුන්ට. Now then she wants to buy a new pair of shoes. එයාට ඕනෙලු මිලදී ගන්න අලුත් shoes එකක්. එහෙනම් එයාට මේ දෙකම කරගන්න පුළුවන් මෙන්න මේ ඇඩ්වර්ටයිස්මන්ට් එකට අනුව කරොත් වැඩි. ඉතින් මෙතන එතකොට රිවෝඩ් එකකුත් හම්බ වෙනවා 250ක රිවෝඩ් එකකුත් හම්බ වෙනවා එයා පාරන සපත්තු shoes දීලා. රිවෝඩ් එකකුත් හම්බ වෙනවා 250ක. ඒ වගේම charity organisation එකට එයාගේ old shoes උත් යනවා. तो आंसर केन्ने B थमा first one එකට. Second one, yoga likes to watch wild animals in their natural habits. yoga කැමතිලු මේ කැලෑ සතුන් බලන්න එයාගේ උන්ගේ ස්වභාවික වාසස්ථාන බලන්න වාසස්ථානවල. He frequently නිතරම visits යනවලු natural parks වලට to watch wild animals, but he is unable to observe. යට හැකියාවක් නෑලු නිරීක්ෂණය කරන්න them close ළඟින්ම as he does not have necessary equipment. ඒකට අත්‍යවශ්‍ය උපකරණ අවශ්‍ය වෙන උපකරණ නොමැති නිසා එහෙනම් මේකට අවශ්‍ය වෙන උපකරණ තමයි අසන්න බලන්න binoculars. කෙලින්ම ආන්සර් කරන්න පුළුවන් binoculars කියලා කියනවා A. C 3 Gihan is always busy with his work. Gihan හැම වෙලේම busy යාගේ වැඩත් එක්ක, but he finds time to go to gymnasium. එයා වෙලාව තියාගන්න එයා මේ gym එකට යන්න to keep his fitness යාගේ fitness එක තියාගන්න එයා ආසයි. His family plans to go on a trip to see the natural beauty in hill country. Hill country කියන්නේ කඳුකරේ ස්වභාවික අලංකාරය බලන්න යාගේ පවුලේ යා ප්ලෑන් කරලා තියෙනවා ට්‍රිප් එකක් යන්න, but he is worried about skipping his fitness exercise. ඒ කියන්නේ යා worry වෙනවලු පොඩ්ඩක් කනගාටු වෙනවලු එයා මේ යාගේ fitness exercise කරන එක යාට මගේ අර මේ ගමන යද්දී ඒක worry වෙනවා. එතකොට යාට ඒකට අවස්ථාවක් විදියට යාට දීලා තියෙනවා අපිට තිබුවා lake side cabins. මෙතන තියෙන want to go sightseeing, you could not be in a better place. Resort with a private health and leisure complex and a gymnasium. මෙවත් එක්ක යාට මේ සියලුම දේ රස විඳින්න පුළුවන්. එහෙනම් යාට ආන්සර් දෙන්න අනිවාර්යෙන් C gymnasium. තනත් තිබ්බ gymnasium. Fourth one, Pratibha is a student of literature. She is interested in reading about lives of well-known writers and visiting their places. She loves collecting information and objects related to their lives. You can in reading about lives of like well-known writers. හොඳට හොඳින් දන්න ලේඛකයන්ගේ ගැන කිව්ව ගමන් ඔයා දන්නවා මාර්ටින් වික්‍රමසිංහ ගැන තිබ්බා. ආන්සර් ගෙන්න මෙන්න මේ කොග්ගල කියලා E. ඉතුරුනේ අපට අනිවාර්යෙන් එහෙනම් B දාන්න වෙන්නේ. අපි යමු. Fatima is a lover of natural ways and she likes to observe behavior of birds and fish in wetlands. She regularly visits natural wetlands in the country. Fatima is a lover of natural waterways. යා ගොඩක් කැමති කෙනෙක් මේ ස්වභාවික වතුර waterways ජල මාර්ගවලට. and she likes to observe. යා කැමති observe කරන නිරීක්ෂණය කරන behavior හැසිරීම of birds කුරුල්ලන්ගේ and fish in wetland. මේ තෙත් බිම්වල. she regularly visit. යා නිරන්තරයෙන්ම visit කරනවා යනවා natural wetlands ස්වභාවික තෙත් බිම්වලට in country රටේ. මෙතනට answer ගෙන්නේ
Bolgoda Lake. D. මේ තියෙන ideal for bird watching for nature lovers. ආන්සර් එක හරි. අපි යමු ටෙස්ට් 14 එකට. ටෙස්ට් 14 එකේ වගේ චෙක් කරලා තියෙන්නේ ඔයාට ලියන්න තියෙන රයිටින් පැත්තක් තියෙන්නේ. ලියන්න තියෙන්නේ ඔයාට මුලින්ම කියනවාට ලියන්න තියෙනවා එක්ක ඔයාට ලියන්න පුළුවන් මෙන්න මේ ලෙටර් එක. නැත්තම් ඔයාට මෙතන මේ ඩිස්ක්‍රිප්ෂන් එක ඔයාට ලියන්න පුළුවන්. දෙකෙන් එකක් තමයි ඔයාට කරන්න තියෙන්නේ. අපි බලමු. ටෙස්ට් 14 එක කියවලා questions A කියනවා you are a secretary of the Veldeniya Sport Club. Write a letter to the principal of Veldeniya Mahavidyalaya informing that you wish to donate some sports equipment to the school. Use about 100 words. Include the following: reasons for selecting that school, the sport equipment you donate, request for a convenient day to visit the school. So make ඔයා තමයි ලේකම් වෙල්දෙනිය ස්පෝර්ට් ක්ලබ් එකේ. ඔයාට ලියන්න තියෙන්නේ වෙල්දෙනිය විද්‍යාලයේ ප්‍රින්සිපල්ට ලියුමක්. ඔයා කැමති කියලා ඩොනේට් කරන්න සමම් මේ ස්පෝර්ට්ස් ඉක්විප්මන්ට් උපකරණ පාසලට. එතකොට ඒකට වචන 100ක් භාවිතා කරන්න කියන ඉන්ක්ලූඩ් වෙන්න ඕනලු. මේ පාසලම තෝරා ගැනීමේ හේතුව ඔයා ඩොනේට් කරන උපකරණ මොනවද? ඔයාට පහසු request for a convenient day to visit school, පාසලට පැමිණීමට පහසු දිනයක් යෝජනා කරන්න. මේ ටික තමයි ඔයා ඇතුළත් වෙලා තමයි ඔයා ලියන්න ඕනේ 150ක් ඇතුළත්. එතකොට අපිට ගොඩක්ම පහසු මේක හොඳටම පුළුවන් අය මේක කරන්න. හැබැයි අපිට ගොඩක්ම පහසු අපි යනවා නම් description එකට ඕනම මට්ටමේ ළමයෙක්ට කරගන්න පුළුවන් දෙයක් තමයි description එක. බලමු description එක. B. Description එක දීලා තියෙනවා second option එක. The following bar chart shows the different places that grade 11 students of Nilwala Central College like to visit. Write a description about it. Use about 100 words. The following words and phrases given in the box may help you. මේ පහත bar chart එකේ shows පෙන්නනවලු different places විවිධ ස්ථාන grade 11 students of Nilwala Central College like to visit යන්න කැමති. description එකක් ලියන්නලු ඒ ගැන use 100 words වචන 100ක් භාවිතා කරන්නලු. අන්න මෙන්න පහත දේවල් ඔයාට උදව් වෙයි කියලා කියන. එතකොට මේවා essential කියලා එක ඔයාලට mandatory අත්‍යවශ්‍ය කරලා නෑ මේ මම ලියන්න අනිවාර්යෙන් comment එකක් දෙන්න ඕන කියලා. ඒවල මේ වගේ නුත් කිහිපයක් කරන් ඔයාලට දාලා complete කරන්න මේ උදව් කරයි කියලා තමයි කියන්නේ. ඔයාලා මෙතන උනත් මෙතන අරගෙන නෑ හැම එකක්ම. මේක අපි 2022-2023 ඉංග්‍රීසි O-level paper එකේ answer sheet එකේ තියෙන answer එක තමයි මේ. ඊට මේක බලමු. මෙතන තියෙනවා most popular. එතකොට most popular අරන් තියෙනවා. හරි. ඊට පස්සේ least popular තියෙනවා, most තියෙනවා. එතන least popular අරන් තියෙනවා, most අරන් තියෙනවා. ඊට පස්සේ අපිට තියෙනවා many, some, a few. එතන තියෙනවා some, a few, many අරන් නැහැ. එතකොට ඔයාලට පුළුවන් විදිහට ඔයාලා දන්න දේවලුත් ඇඩ් කරලා ඔයාලගේ උපරිමය මේකට දෙන්න ඕනේ. එතකොට තමයි ඔයාලට full marks ගන්න පුළුවන්. මෙතන පෙන්නලා තියෙන්නේ මෙන්න මේක ඉස්සෙල්ලා බලන්න මේක පැහැදිලි වෙනවා. මේ beach යන කැමති 20 දෙනෙක් කැමති අය. national parks 31 දෙනෙක්, 25 දෙනෙක් hill country කඳුකරයට, 18 දෙනෙක් ආගමික ස්ථානවලට, 6 දෙනෙක් මේ වගේ ඕන එකට යන්න කැමති. any of them. හරි. දැන් මෙතන ඔන්න පටන් ගන්න තියෙන description එක. The above bar chart, ඉහත bar chart එක this depict කරනවා කියන්නේ මොකක්ද? ඉහත අපි කියන්නේ අපි කියනවා shows කියලා අපි ලියනවා. shows කියලාත් අපි ලියනවා කියන එකෙන් පෙන්වනවා මෙන්න මේ දේ කියලා. එතකොට මෙතන depicts නිරූපණය කරනවා. The above bar chart depicts නිරූපණය කරනවා. මේක ඒක වචනයි. මෙතන cut through අපිට මුල් ටිකම cut through. එතකොට ඒක වචනේ. එතකොට මෙතන තියන්න ඕන ඒක වචනෙන් depicts s එකක් දානවා. නැත්නම් මෙතන shows කියලා පෙන්වනවා කියලා. above දාන්න බෑ. අමතක වෙනවා නම් this bar chart කියලා දාන්න පුළුවන්. මේ bar chart එක this bar chart shows නැත්නම් මෙතන depicts the different places විවිධ ස්ථාන that කියලා ඔන්න connect කරලා තියෙනවා. that grade 11 students of Nilwala Central College.
11 ශ්‍රේණියේ ශිෂ්‍යයින් නිල්වලා සෙන්ට්‍රල් කොලෙජ් එකේ like to visit යන්න කැමති. The horizontal axis represent the students choice of places and the මෙතන එතකොට horizontal axis කියන්නේ මේ අතට පෙන්වනවලු. The horizontal axis represent පෙන්වනවා the students ශිෂ්‍යයින්ගේ යන්න උඩ apostrophe එකක් දාලා choices තේරීම of places මේ ස්ථානවල choice තේරීම and the vertical axis එක මේ අතට පෙන්වනවා represent කරනවා the number of students නේ the number of students. එතකොට මෙතන දීලා තියෙනවා ඊට පස්සේ the most popular choice එක වැඩිපුරම ප්‍රසිද්ධ choice එක තමයි තේරීම තමයි is the national park as 31 students ළමයින් 31ක් විදිහට පෙන්වනවා වැඩිම most popular choice එක. ඊට පස්සේ කියනවා 25 students like hill countries කියලා ලියන්න පුළුවන්. while කියලා අපිට යතරතුරු කියලා දාන්න පුළුවන්. some students සමහර ශිෂ්‍යයින් කැමති like to visit the beach එකට යන්න විසිදෙන. 18 students like to religious places. 18 students. A few students have mentioned any of the places. Few students කිහිප දෙනෙක්. few කියන්නේ කිහිපයක්. A few students have mentioned දක්වලා තියෙනවා any of the places. මේ places වලින් ඕනම එකක් කියලා. ඊට පස්සේ and it is the least popular choice. ඒක තමයි අඩුම ප්‍රසිද්ධම choice එක කියලාත් කියලා තියෙනවා. The information shows that most students මේ තොරතුරු වලින් පෙන්වනවා the most students ගොඩක් ශිෂ්‍යයින් prefer කැමති to visit යන්නට animals, birds and wildlife and some other have different choices. ගොඩක් දෙනා කැමති මේ සත්තු බලන්න, කුරුල්ල බලන්න සහ වනජීවී සම්බන්ධ මේ පැත්තට යන්න. some others අනිත් කිහිපයක් කැමතිලු විවිධ choices වලට කැමැත්ත තියෙනවා කියලා. එතකොට මේ විදිහට තමයි මෙතන ලියලා තියෙන්නේ answer එක දීලා තියෙන්නේ answer sheet එකේ. ඔයාලට මීට වඩා සා වෙනස් විදිහට ලියන්න පුළුවන්. ඔයාලා මෙතනින් කීපයක් අරන් එතකොට ඔයාලගේ විදිහට අපි දානවා මම කලින් කියලා දීලා තියෙනවා. එතකොට අපි ඉස්සරහට තව කියලා දෙනවා මේවට පාසු ක්‍රම කියලා දීලා තියෙනවා කියලා දෙනවා. තව ඔයාලා මේක ස්ටෑන්ඩඩ් කරගෙනම ලියන්න. කියන්නේ ලකුණු 10න් දෙනවනම් ෆුල් 10ම ගන්න පුළුවන් ස්ටෑන්ඩඩ් මට්ටමේ ලියන්න කියලා දෙනවා. මේ විදිහට ඔයාලා ලියුවා නම් ඔයාලගේ වැරද්දක් නෑ. හරි. අපි යමු ටෙස්ට් 15 එක ඔයාලට තියෙන කෙලින්ම මෙන්න මේ සම්පූර්ණයෙන්ම මේ ටෙක්ස්ට් එක කියවලා ඔයාලා ආන්සර්ස් ලියන්න තියෙනවා. ඔයාලට මේකට මාක්ස් හම් වෙනවා. මෙතන 8 හම් වෙනවා මේ ටිකට. 8 marks 1 2 3 4 5 6 7 8 ලොකු මාර්ක් එකක් ගන්න පුළුවන්, ස්කෝර් කරන්න පුළුවන්. ටෙස්ට් 15 read the following text and answer the questions given below. මේ ටෙක්ස්ට් එක කියවලා ආන්සර්ස් දෙන්න කියනවා පහත ප්‍රශ්න වලට. ඔන්න පටන් ගමු. Tom, the old lady put on her glasses and looked about for him. වයසක lady ගැහණු කෙනා put on her glasses. එයාගේ කණ්ණාඩි දාගෙන put on එළඳගෙන එයාගේ කණ්ණාඩි and looked about for him. ඔහු ගැන හෙව්වලු. මේ Tom කියන කෙනා වෙන්නේ. Tom, she called out again. එයා කතා කරා ආපහු. But there was no response. ප්‍රතිචාරයක් දැක්ුවේ නෑ. She walked up to the open door and looked out in the garden for him. මේ දොරින් she walked up to the open door. දොර ගාවටත් ගිහිල්ලා එයා බලලා තියෙනවා and look out බලලා තියෙනවා හොයලා බලලා තියෙනවා garden එකේ over. Just then she heard a noise. එයාට ඇහුණා noise ශබ්දයක් behind her at
පිටුපසින් and she turned around to him to find Tom. ආපහු හැරුණා හොයන්න Tom sneaking out of the large cupboard in the room. Tom sneaking කියන්නේ sneaking out. Tom sneaking out. අපි කියන්නේ හොරෙන් යනවා sneaking. Tom හොරෙන් යනවලු මේ ලොකු cupboard එකේ කාමරේ cupboard එකේ. She grabbed. අය grabbed කරා. යාව grabbed කරා අල්ලගත්තා him by the collar of his shirt. එයාගේ shirt එකේ collar එකෙන්ම අල්ලගත්තා. So that's where you were. She said. කියනවා ඔය තමයි හිටියේ කියලා එය කිව්වා. How many times I told you to keep your fingers out of my jam jar. කොච්චර පාරක් කිව්වද කියලා තියෙනවද මේ මගේ jam jars වලට ඇඟිලි ගහන්න එපා කියලා කියනවා මෙන්න මේ ගැහන් කෙනා. I will teach you a lesson this time. මම ඔයාලට උගන්වන්නම් හොඳ පාඩමක් මේ පාර කියලා කියනවා ගැහන් කෙනා. With that ඒත් එක්කම she marched him. එයා march කරගෙන අරගෙන යනවා over to the umbrella. Stand next to the door. දොර ගාව තියෙන umbrella එක ගාවට අරන් ගියා කුඩේ ගාවට and pulled out a cane. එළියට ගත්තලු මොකද්ද මෙන්න මේ අපි කියන්නේ සිංහලෙන් වේවැල්. Top knew he was going to get it. එයා අනිවාර්යෙන් ගුටි කන්න යන්නේ කියලා දැනගත්තා and he had to think up something very quickly. කික්මනින් දෙයක් දැන් හිතන්න වෙනවා. Look out Aunt Polly. Look out Aunt Polly. There is a rat in the closet. Look out. ඔන්න එයා එකපාරම කිව්වා මෙන්න look out Aunt Polly, there is a rat. මීයක් ඉන්නවලු in the closet. අල්මාරියේ කියලා he shouted. කෑ ගැහුවා. Tom තමා කෑ ගැහුවා. The old lady shrieked. Old lady කෑ ගැහුවා and let go of Tom's collar. අතෑරිය Tom's collar එකෙන් එයාට යන්න before she discovered the imaginary rat. Before කලින් හොයලා බලන්න කලින් මේ පූසා කියපු මේ මීයා ගැන බලන්නත් කලින් යා මේ කොළ එක අතහැරලා ඉවරයි. Tom ran out of the door. දොරෙන් එළියට දුවලා and disappeared over the fence. ඔන්න හැංගුණා වැටේ. I guess I'll never learn. I guess I'll never learn. This boy seems to have a new trick up his sleeve each time I try to get him. මම කවදාවත් ඉගෙන ගන්න මේ boy seems to have පේන විදිහට අලුත් trick එකක් හොයාගෙන his sleeves ඔහු අතේ නව උපක්‍රම his sleeves ඔහු අතේ තියෙනවා each time හැම වෙලේම I try to get him. එයා වල්ල ගන්න හදන මං හැම වෙලේම. That evening Tom got late coming home. එදා හවස Tom ගොඩක් පරක් වෙලා තමයි ගෙදරට ආවේ. He decided to climb through the window. එයා තීරණය කරා ජනේලෙන් ජනේලේ හරහා නගින්න rather than use the front door. ඉදිරිපස දොර පාවිච්චි කරනවට වඩා. As he climbed through the window, he found Aunt Polly waiting for him. එයා හොයාගත්තා දැක්කා එයා Aunt Polly බලාගෙන ඉන්නවා එයා වෙනුවෙන්. So you found time to come back, she said. එයා කිව්වා වෙලාවක් හොයාගත්තා අපෝ වෙන්න. Aunt Polly කියලා එයා හිර වෙලා No, don't answer me. උත්තර දෙන්න එපා මට. I can see that you have been busy. busy වෙලා ඉඳලා තියෙන්නේ. I guess since it is past dinner time. ඒක දැන් dinner time එකක් පහු වෙලා you would not be hungry. ඔයාට බඩගිනි නැති ඇති. So wash yourself and go to sleep. හොදගෙන නිදාගන්න යන්න කියලා කියනවා. With that she closed the door. ඒත් එක්කම එයා දොර වැහුවා අය. She walked out of the room. එයා කාමරෙන් ගියා with a firm resolve කියන්නේ දැඩි අධිෂ්ඨානයකින් that she would teach him a lesson the next day.
උගන්වනු ඇති ඔහුට ලෙසන් එකක් the next day. මෙන්න මේක තමයි සම්පූර්ණ පොඩි ස්ටෝරි එකක් වගේ තියෙන්නේ. එතකොට ඔයාලා මේකට answers දෙන්න තියෙන මේකට දීලා තියෙන questions වලට. අපි first one, say whether the following statements are true or false. අන්න statements කීපයක් දීලා තියෙනවා. හරි නම් tick mark එක හරියට දාන්න, වැරදි false පැත්තට tick mark එක දාන්න තියෙන statements ප්‍රකාශ. The old lady thought that Tom was in the garden. මේ old lady වයසක ගැහණිය හිතුවා Tom හිටියේ garden එකේ කියලා. ඒක හරිනේ. garden එකට ගිහින් බැලුවානේ. ඒක true. Tom came out of the cupboard as there was a rat in it. කියන්නේ මීයක් there was a rat in it. මීයක් හිටපු හින්දා Tom එළියට ආවේ නෑනේ cupboard එකකින්. ඒක false. Aunt Polly was looking for Tom to give him a jam jar. මේ එයාට jam jar එක දෙන්න මේ Aunt Polly හෙව්වේ නෑනේ Tom jam jar එක දෙන්න තියෙන හෙව්වේ. එතකොට ඒක false. Tom knew that Aunt Polly was frightened of rats. Tom දැනගෙන හිටියා Aunt Polly frightened කියන්නේ ඒක frightened කියන්නේ එයා බියටපත් වෙනවා කියලා. rats සම්බන්ධව දැනන් හිටියා. ඒකනේ අතන trick එකක් භාවිතා කරලා කිව්වේ. මීයක් ඉන්නවා කියලා. එතකොට එයාට බේරෙන්න පුළුවන් නේ දුවලා යන්න. ඒක true. අපි යමු underline the correct answers for questions 2, 3, 4 from the options given for each of them. Well, Aunt Polly wanted to punish Tom because Aunt Polly ට අවශ්‍ය වුණාලු punish කරන්න Tom ට because he මොකක් නිසාද answered when she called his name. උත්තර දුන්නා එයාට එයාගේ නමින් කතා කරනකොට. උත්තර දුන්නේ නෑ. ඒක වැරදි. Frighten her by telling about the rat. බියටපත් වුණා මියා ගැන කිව්වහම. එතකොට මෙතන punish කරන්න ඕන උනේ ඒකට නෙමෙයි. මෙන්න මේකනේ. ate jam from the jar without permission. මේ jam කන එක permission එකක් නැතුව jam කන එක නිසා. ඊගාට තියෙනවා tried to escape Aunt Polly by jumping over a fence. ඒකත් නෙමෙයි හේතුව. තුන්වෙනි එක Tom wasn't blank when Aunt Polly was looking for him. Tom හිටියේ කොහෙද when Aunt Polly was එයාව බලනකොට? hiding in the cupboard. cupboard එකේ හැංගිලා හිටියේ. හතර Aunt Polly understood that Tom, Aunt Polly තේරුම් ගත්තා that Tom to escape punishment when she couldn't find a rat in the room. understood තේරුම් ගත්තා Tom to escape කියන්නේ to escape punishment. මේ punishment වලින් escape වෙන්න when she couldn't find a rat in the room. කියන්නේ room එකේ මීයක් හොයාගන්න පුළුවන්කමක් she couldn't හොයාගන්න බැරි වුණකොට to escape the punishment ඉන් බේරෙන්නට තමයි මොකද්ද කරේ? lied about a rat. මේ මීයක් ගැන බොරුවක් කිව්වේ නේ. Aunt Polly understood තේරුම් ගත්තා that Tom lied about a rat. lied බොරු කිව්වා. lied කියන්නේ බොරු කිව්වා about a rat. rat කෙනෙක් ගැන. to escape punishment. මේ punishment එකෙන් බේරෙන්න when she couldn't find a rat in a room. Find a word phrase from the passage that is closest in meaning to each of the following. Write them below. Walking out very quietly. Can walking out can ඇවිදිනවනේ walking out very quietly කියන්නේ තාම නිහඬව. මම ඒකට ආන්සර් කිව්වා sneaking තමයි ඉන්නේ. හොරෙන් ඇවිදිනවා කියන්නේ නේ sneaking නේ. Tom sneaking out of the large cupboard in a room. හොරෙන් ඇවිදිනවා නිහඬව. මේ sneaking තමයි ඉන්නේ ආන්සර්. B. Screamed or cried in a loud manner. Screamed කියන්නේ කෑ ගැහුවා, cried ඇඬුවා. ලොකු high loud manner. ගොඩක් high. ඒකට අපි කියනවා shouted කියලාත් කියනවා. Shrieked කියලාත් කියනවා. ඒක shrieked කියන්නේ කෑ ගැහුවා. shrieked කියන එකත් අපිට තිබ්බ shrieked කියන එක මම ඔයාලට ඒක ගැන කැමතියි. Lady shrieked and let go Tom collar. කියන්නේ Tom අර කෑ ගැහුවා මීයා දැක්කම මීයක් දැක්කම නෙමෙයි. මීයක් ඉන්නවා කියලා Tom බොරු කිව්වට පස්සේ. එතකොට ඕක තමයි එතන. ඊළඟට 6 වෙනි එක find the most suitable sentence from the passage that gives the idea that Aunt Polly was going to beat up Tom as punishment.
write it below. ගොඩක්ම සුදුසුම වාක්‍ය passage එකෙන් තෝරගෙන ලියන්න කියනවා. Aunt Polly was going to beat up Tom as punishment. කියන්නේ punishment එකක් දෙන්න හදන අවස්ථාව සම්බන්ධව තමයි ලියන්න තියෙන්නේ. එතකොට අපිට කිව්වා punishment එක දෙන්න හදන අවස්ථාව තමයි අර කිව්වේ කේන් මේ ඉතින් with that she marched him over to the umbrella stand next to the door and pulled out a cane. මේ එකක් ගත්තනේ දීලා ඒ අවස්ථාව තමයි ඒ කොටස ලියවනම් ඔයාලගේ ආන්සර් එක හරි. text 16 එකේ ඔයාලට තියෙන්නේ essay එකක් හෝ article එකක් හරි නැත්නම් ඔයාලට ස්පීච් එකක් ලියන්න හරි නැත්නම් ඩයලොග් එකක් කන්ටිනියු කරන්න හරි නැත්නම් ඔයාලට එනවා ස්ටෝරි එකක් කන්ටිනියු කරන්න හරි තමයි. ඔයාලට මෙතනක් තියෙනවා ඒ වගේම මෙතන ඔයාලට දීලා තියෙනවා ආටිකල් එකක් ලියන්න ස්කූල් එකේ මැගසින් එකට. ඒකේ තියෙන්නේ importance of outdoor activities. outdoor activities වල වැදගත්කම. ඊට පස්සේ තියෙනවා මෙතන ස්පීච් එකක් ලියන්න introduce your country to the audience. ඒතර ඔයාගේ රට ගැන තමයි මෙතන ලියන්න තියෙන්නේ. ඒතර ඒක මාර ලේසි මේ පැත්ත. පොඩ්ඩක් තියෙන ස්පීච් එක. එතකොට ස්පීච් එකක් විදිහට මුලින් ආරම්භ කළා. ආගේ ස්පීච් එක විදිහට අවසන් කළා. මැද අර සේකම තමයි පොඩ්ඩක් එහෙම කළා ස්පීච් එක පැත්තට පොඩ්ඩක් බර කරලා ලියන්න තියෙන්නේ. කරුණු ඒවමයි. ඒතර මේක තමයි ඔයාලා පොඩ්ඩක් ලියන්න පුළුවන් ලේසිම තිබ්බ එක. See, write an essay on advantage and disadvantage in studying in a foreign country. වාසි සහ අවාසි ඉගෙන ගැනීම මේ foreign රටක පිට රටක. The advantages වලට දීලා තියෙනවා disadvantages වලට දීලා තියෙනවට පහසු ලියනක පහසු කරන්න. Advantages දීලා තියෙනවා better learning opportunities වඩා හොඳ ඉගෙන ගැනීමේ මේ opportunities අවස්ථා. Sharing experience with people from different cultures විවිධ cultures වල සංස්කෘතීන් වල experience බෙදා ගන්න පුළුවන් මිනිස්සුන්ගේ. Learning to work independently etc. Learning to work independently. ස්වාධීනව වැඩ කරන්න ඉගෙන ගැනීම. ඒත් disadvantage තමයි being away from family. පවුලෙන් ඈත් වෙලා ඉන්න එක experiencing climatic changes කාලගුණික වෙනස් වීම වලට experience කරන්න වෙනවා. Reluctance to return to the native country. නේ. එතකොට මෙන්න මේ වගේ දේවල් ඔයාලට disadvantage advantages භාවිතා කරමින් ලියන්න තියෙනවා. හරි. මෙතනක් තියෙනවා you are playing cricket in your home garden කියලා කීපයක් දීලා තියෙනවා. උඩ මේක ඔයාලට කන්ටිනියු කරන්න තියෙනවා. අපි යමු දැන් අපි ලියන්නේ advantages and disadvantages in studying in foreign country test 16. ඉතින් මෙතන ඔන්න තියෙනවා answer sheet එකේ දීලා තියෙන උත්තරේ. අපි කන්ටිනියු කරමු. In the fast moving and busy society මේ වේගයෙන් වෙනස් වෙන සහ busy සමාජයක it is a trend to move to a foreign country. trend එකක් තියෙනවා යන්න මේ foreign රටවලට for different purposes විවිධ අරමුණු සඳහා. as a result of being ප්‍රතිඵලයක් විදිහට as a result of being commercialized මේ වාණිජකරණය වීම සහ and colonized කියන නැත්නම් colonialized කියනවා. colonized කියන්නේ අපි කියන්නේ යටත් විජිතකරණය මෙන්න මේ වගේ දේවල්. with the arrival of Europeans මේ Europeans ලගේ පැමිණීමත් සමග like the British ලා වගේ most of the people in the Asian countries embraced වැළඳ ගන්නවා the western culture. මේ ආසියාතික රටවල ගොඩක් මිනිස්සු වැළඳ ගන්නවා මේ western cultures. the interest to learn in a foreign country මේ පිට රටක දේවල් ඉගෙන ගැනීමට තියෙන කැමැත්ත especially in the Europe countries rooted in the mindset of the Asians. thus most of the Sri Lankan also have decided එම නිසා most of the Sri Lankan බොහෝමයක් also have decided තීරණය කළා තියෙනවා to give their child education උන්ගේ ළමයින්ගේ අධ්‍යාපනයත් in a foreign country පිට රටක ලබා දෙන්න. there are not only advantages there are වාසි පමණක් නෙවෙයි but also නමුත් disadvantages in studying in a foreign country පිට රටක අධ්‍යාපනය ලැබීමේ අවාසිත් තියෙනවා.
let's discuss the disadvantages. අපි discuss කරමු අවාසි. The first thing is that we have to be away. අපිට සිද්ධ වෙනවා ඈත් වෙලා ඉන්න from not only our family, අපි පවුල් වලින් පමණක් නෙවෙයි, but also from our beloved ones, අපේ ආදරණීයන්ගෙන්, such as friends, නේ, යාළු and relatives, නෑදෑ. We will feel the loneliness. අපිට දැනේවි තනිකම due to the isolation. අපිට තනිවීම, අපිට තනියම ඉන්න සිදුවීම නිසා isolation from our family members, අපගේ පවුලේ අයකින් වෙන් වෙලා ඉන්න සිදුවීම. We won't be able to taste our traditional food. අපිට හැකියාවක් ලැබෙන්නේ නැහැ අපේ traditional foods, අපේම දේශීය ආහාර ගන්න, visit the favorite places etc. අපේ කැමති ස්ථානවලට අපේ රටේ යන්න. The climatic changes will also affect us. The climatic දේශගුණික විනාශ වීම අපට ගොඩක් effect කරයි, බලපායි. Further තවදුරටත් කිව්වොත් the natives will not welcome us as our own countrymen. අපේ රටේ අය වගේ එහෙ අය අපිව ඒ විදිහටම පිළිගන්නේ නැහැ. එතකොට so we must have a good knowledge. අපිට තියෙන හොඳ knowledge එකක්. Also a better life in a foreign country. රටක හොඳට ජීවත් වෙන්න නම් හොඳ knowledge එකක් තියෙන්න ඕනේ. And also have to learn their language. ඔවුන්ගේ භාෂාව ඉගෙන ගන්න ඕනේ for better communication. හොඳ සංනිවේදනයක් සඳහා. These are the advantages which affect us. අපිට බලපාන වාසි තමයි ඒවා. එතකොට in studying in a foreign country. But in spite of these effects, මේවා මුසලකා හැරලා there are advantages in studying in a foreign country as well. අපිට වාසිදායක පැති තියෙනවා මේ රටක ඉන්න එක. Especially in the country in Europe, there are very useful way of learning according to the new technology. එයාලා ගොඩක් තියෙනවා ඉගෙන ගැනීමේ අපිට ඉගෙන ගන්න පුළුවන් with the ක්‍රම අලුත් තාක්ෂණය ඔස්සේ. And also තවත් as those countries are international centers of sharing knowledge. දැනුම බෙදා ගැනීමේ ජාත්‍යන්තර මධ්‍යස්ථාන. We can meet different people. විවිධ මිනිස්සු හමු වෙන්න පුළුවන් from different cultures, විවිධ සංස්කෘතිකවල. It will be a golden opportunity. එක රත්තරන් අවස්ථාවක් වෙනවා for us අපිට to have a clear idea of learning about the western culture. මේ western culture, බටහිර culture එක සංස්කෘතිය ඉගෙන ගැනීම හොඳ idea, පැහැදිලි අදහසක් ගන්න එක හොඳ අවස්ථාවක් වෙනවා. It is great for young students. එක ගොඩක් හොඳ දෙයක් තරුණ students ලට who is willing to have a comfortable life. සුව පහසු ජීවිතයක් ගත කරන්න ඉන්න අයට. To us to use knowledge as a good investment. භාවිතා කරන්න මේ දැනුම හොඳ investment එකක් විදියට, හොඳ ආයෝජනයක් විදියට. Even though permanent no foreign education has some adverse effects. මේ පිටරට අධ්‍යාපනයේ තියෙනවා adverse effect. අහිතකර බලපෑම්. I think it will be a great opportunity. මම හිතනවා ඒක අපිට හොඳ අවස්ථාවක් වෙයි for a young generation, තරුණ generation එකට පරම්පරාවට to build their future. යාගේ අනාගතේ ගොඩනගන්න. එතකොට මේ විදිහට තමයි මෙතන සේක අවසන් කරලා තියෙන්නේ. එතකොට මේ විදිහට තමයි අපි අද 2022-2023 O level English paper එකේ pass paper එකේ second part එක අවසන් කරේ. මම හිතනවා ඔයාලට යම් තාක් දුරට තේරෙන්න ඇති අපි කරපු වැඩේ. ඉතින් ඔයාලා මේවා හොඳට සම්පූර්ණයෙන් මේවා මම කියලා දුන්නා වගේ ඔයාලා මේක මුලින් මේ paper එක completely තනියම කරලා තමයි ඔයාලා ආන්සර් එක මේ වගේ බලන්න ඕනේ. එතකොට ඔයාලා මේ වගේ හැම පාස් පේපර් කිහිප වරක්ම මේකම පේපර් එක 10 පාරක් පමණ ඔයාලා කරොත් ඔයාලට පුළුවන් හොඳ වාගේ මට්ටම හොඳ ලෙවල් එකකට ගෙනියන්න පුළුවන්. එතකොට ඔයාලට බය නැතුව ෆේස් කරන්න පුළුවන් O level exam එකට. එතකොට ඔයාලා මේ මෑතකදී තියෙන O level පාස් පේපර්ස් ඔක්කොම පුළුවන් තරම් කීප වරක්ම කරන්න. එතකොට ඔයාලට අයිඩියා කෙනෙක් ඔයාලා කොහොමද මෙතනට මොකක්ද යොදන්න ඕනේ. එතකොට එකම වචන නැතුණත් ඔයාලට යොදන විදිහ අඳුර ගන්න. මම හිතනවා ඔයාලට සුබ පතනවා ඔයාලට O level exam එකත් හොඳටම ලියන්න පුළුවන් වෙන්න කියලා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. ඉතින් thank you අපිත් එක්ක අවසන් වෙනකම් හිටපු ඔයාලට. thank you බොහොම ස්තුතියි.